Hello guys, අද අපිට ආවා iPhone 12 Pro Max එකක්. මේකේ SIM දාපුවාම SIM එක වැඩ කරන්නේ නැහැ කියලා තමයි කස්ටමර් අරන් ආවේ. ඉතින් අපි චෙක් කරලා බලපුවාම මේකේ බේස් බෑන්ඩ් ගේන් තමයි තිබ්බේ, මොඩම් ෆර්ම්වෙයාර් එක මිසින් වෙලා, එතකොට ඩයල් පෑඩ් IMEI එක මිසින් වෙලා always searching තමයි තිබ්බේ. ඉතින් අපි මේක ගලවලා සෙපරේට් කරලා ඊට පස්සේ අපි ටෙස්ට් එකකට දාලා බැලුවා. සාමාන්‍යයෙන් මේකේ ඉන්ටර්පෝස් ඒ කියන්නේ බෝඩ් ලේයර්ස් දෙක එකට එකතු වෙන තැන අවුලක් වුණාම තමයි ගොඩාක් ඒ වගේ මේ ප්‍රශ්නේ වෙන්නේ. ඉතින් අපි ටෙස්ට් එක දාලා බැලුවා ඒකද ප්‍රශ්නේ කියලා, ඒක නෙමෙයි තිබ්බ ප්‍රශ්නේ. මේක කලින් කවුරු හරි ටෙක්නීෂියන් කෙනෙක් රිපෙයාර් කරලා තියෙනවා, ට්‍රයි කරලා තියෙනවා වැඩේ කරන්න. ඉතින් බෝඩ් එක යට බෝඩ් එක ගොඩක් ඩැමේජ් වෙලා තිබ්බා. ඉතින් අපි අලුතෙන් බ්‍රෑන්ඩ් නිව් බෝඩ් එකක් අරගෙන මේකේ තියෙන පාර්ට්ස් ටික අලුත් බෝඩ් එකට සෙට් කරලා නැවතත් යථා තත්ත්වයට පත් කරලා තියෙනවා ෆෝන් එක. දැන් සිග්නල් වැඩ කරනවා, එතකොට Wi-Fi, Bluetooth ඒ වගේ ඕන ෆන්ක්ෂන් එකක් ඔක්කොම වැඩ කරනවා. ඉතින් කස්ටමර්ට ආයෙත් තිබ්බ වගේම ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් වෙන්න අපි හදලා දීලා තියෙනවා. ඉතින් ඔයාලගෙත් තියෙනවා නම් iPhone ඕනම රිපෙයාර් එකක් කරගන්න එන්න Apple Care එකට දෙන්න අපේ. ඔයාට ඒ වෙලෙම කරලා දෙන්න පුළුවන් නම් අපි ඒ වෙලෙම කරලා දෙනවා. නැත්තම් අනිවාර්යයෙන්ම දවස් දෙකක් ඇතුළත ඔයාගේ වැඩේ ඉවර කරලා දෙනවා. පොඩි වැඩක් නම් අනිවාර්යයෙන්ම අපි ඒ වෙලෙම කරලා ඔයාව පිටත් කරලා යවනවා. ඉතින් එන්න වෙන්න අපේ Apple Care එකට.